අපි මේ ගන්න මේ ඉන්කන්වීනියන්ට් ඉඳ නැතු ගන්න බැරි ඉඳ නෙමෙයි. Good morning guys. අද පටන් ගන්නේ අපේ day 4 හතරනේ. අපේ 4th day එක ඩුබායි වල. අපි අද යන්නේ whole ඩුබායි පැත්තට. ස්පයිසු, ගෝල්සු, කෙතකට අල්ෆාහිඩි ස්ට්‍රීට් ඒකට අපි අද හවසට යනවා වෙන පැත්තකට. ඉතින් ඒක නිසා අපි පැත්තකට ටිකක් ළඟ පැත්තක් තමයි අද සිලෙක්ට් කරගත්තේ. මේ පැත්තේ පාරවල් වාහනය සත්‍ය මේ නිකන් අර ෆ්ලයිට්ස් යනවා වගේ සද්දයක් ඇහෙන්නේ හිතා ගන්න බෑ. නැත්නම් ෆ්ලයිට්ස් යනවා කියලා මොකද එයාපෝට් එක DXB ඩුබායි එයාපෝට් එකත් මේ හරියට ළඟයි. ඉතින් ඇත්තටම ෆ්ලයිට්ස් යනවා යන්නේ. මේ අපි දැන් යනවා කන්න. දැන් වෙලාව 10ට විතර. හවස කොහෙද යන්නේ අපි? මේ අද ග්ලෝබල් විලේජ් එක. මේ අද හවස ග්ලෝබල් විලේජ් එක පැත්ත තමයි යන්නේ. අද දැන් දෙවරු යන්නේ ගෝල්ඩ් සූක් එකට. නිපුන් මට රත්නම් බඩු අරන් දෙන්න එක්කයි යනවා ඩුබායි ඇවිල්ලා නේ. යා ඉතින් මේ කොළපාගේ කාලා එමු. ये कैमरे में खड़े माई करेदा मुझे कैमरा है ये फिल्म में आता देखता मैं अभी जिन्हें ब्रेकफास्ट हो रहे थे आप निकुम नक्का पूरी एक्सपेरिमेंट करेगा मैं एक गुरुजी लगता है इधर का मसाला डोसा का कढ़ाई और निकुम कार्डमम है चाय एक ऑप्शन वाली जिन्हें දැන් ඊළඟට යන්නේ ගෝල්ඩ් සූක් එකට. අපි දැන් බ්‍රෙක්ෆාස්ට් ගත්තා. ගෝල්ඩ් සූක් එකට ටිකක් ලංකාව වගේ නෑ. මේ ගෝල්ඩ් සූක් එකට එච්චරම දුර නැහැ. ඉතින් ඒකින්ද අපි ටැක්සි එකක් දැම්මා. මෙහි කොහොමද ටැක්සි ගණන්. ඉතින් චුට්ට දුරක් වුණත් කිලෝමීටර් දෙකක් යන්නත් අපිට දිරාම් 20ක් විතර යනවා. දැන් වෙලාවත් එක්ක රස්නෙත් එක්ක ඔක්කොම බලනකොට කමක් නැහැ කියලා ටැක්සි එකක් දැම්මා. ඔයගොල්ලෝ එක්ක එකතු වෙන ගෝල්ඩ් සූක් එකට ගිහිල්ලා. ඉතින් මේ ගෝල්ඩ් සූක් කියන්නේ ගෝල්ඩ් මාකට් එක. මේක තියෙන්නේ ඩේරාවල. අපි හොටෙල් එකේ ඉඳන් කිලෝමීටර්ස් 2.5ක් වගේ තිබ්බේ. ඉතින් අපි ඊට ලොකු වෙලාවක් ගියේ නෑ. විනාඩි 10ක් වගේ ගියේ එතන ඉඳන් මෙතනට එන්න. මේ පැත්ත මාරම බිසි. ඔයගලන්ට පේනවා ඇති මාරම සෙනගක් ඉන්නේ. ගොඩක්ම ඉන්නේ ඉන්දියන්, පාකිස්තාන්, බංග්ලාදේශ ඒ කට්ටිය. එතකොට මේ පේනේවල තියෙන්නේ ඒවා ඇත්තටම රත්තරන්. හිතා ගන්න බෑ. උනට ඒවා ඇත්තටම රත්තරන් වලින් හදපු කේක ඩිසයින්ස්. මාර කිලෝ ගණන් බර ඒවා තමයි ඔක්කොම තිබ්බේ. හරි අපි දැන් ඇවිල්ලා ඉන්නේ ගෝල්ඩ් සූක් එකට. මගේ පිටිපස්සේ තියෙනවා ගෝල්ඩ් සූක් එකේ එන්ට්‍රන්ස් එක. අපි දැන් ටැක්සි වල යනකොට හැම වෙලේම හම්බෙන්නේ ඉන්දියන් අයමයි. ඊයේ කියලා අර පොඩි කාලේ ඉඳන් බලපු හින්දි ෆිල්ම්ස් වලට පින් සිද්ධ වෙන්නේ කියන ඒවා තේරෙනවා. පොඩ්ඩක් කතා කරගන්න පුළුවන්. මෙහි ඉන්න ගොඩක් ටැක්සි ඩ්‍රයිවර්ස්ලාට ඉංග්‍රීසි බෑ. ඒකට ඒගොල්ලෝ කොහෙද යන්නේ කියන එකවත් හරියට කියාගන්න තේරෙන්නේ නැහැ. අපි දැන් යන් ගෝල්ඩ් සූක් එක ඇතුළට. ඒක විදිහ ඩිසයින්ස් තියෙනවා. මම දැන් මේවා බරපතල දේවල් දැක්කම එනවා මම හිතන්නේ හොඳටම බරයි. ස්ටෝන්ස් එකම මුකුත් නැහැ. තනිකරම ගෝල්ඩ් විතරයි තියෙන්නේ. අපි හදනේ වෙයි සමේ ස්ටෝන්ස් විතරනේ අපි ජුවලරි හදනකොට හදාන්නේ මාලෙන්. මේ තනිකර පියෝ ගෝල්ඩ් වලින් තනිකරම දෙපැත්තම තියන්නේ ගෝල්ඩ්. ඉතින් ඒක මේකට ගෝල්ඩ් සූක් කියන්නේ. සූක් කියන්නේ මාකට් කියන එක. ගෝල්ඩ් එකක් නෙමෙයි සුවේවත් තියෙනවා. දැන් හරිම ලස්සනයි. මේවා කීයක් දන්නේ නැහැ බබා. දැක්කම පිස්සුදර එමියස මාළුත් ඉන්නවා. අර දරිවෙද්දානේ මේ අපේ පූස්ව දාලා
මෙන්න මේ වගේ එකක් හදාගන්න. මේ දැක්කම මතක් වෙන අර පොඩි කාලේ මේ ඉස්කෝලේ ඩාන්සින් එක ඉවෙන්ට්ස් වලට මේ නටනකොට තාපු මාල මේ ඇත්තටම ගෝල්ඩ් වලින් හදපුවා තියෙනවා. ඒ වගේම ලොකු ඒවා මන් දන්නේ මිනිස්සු මේවා දාගෙන කොහේ යනවද කියලා නම් සමහර විට වෙඩින්ග්ස් වලට වගේ දානිය වෙන්නේ නැති. මොකද හරිමම ලොකුයි ඒ මාල නෙමෙයි දුකේද අර මේ චේන්ස් දානේ වේස්ට් එකට වගේ අන්න ඒ වගේ ඒවා වෙන්නේ මන් දන්නේ වන්න කියන නම් මොකද්ද කියලා. එම්ස බිගර්ට් තියෙනවා ඒවා. අම්ම දැන් මොකක්ද ගන්නන්නේ මාලයක්ද වලලුද? තීනි මාලයක් වගේ 18 වගේ කීයද බලමු. ගෝල්ඩ් shopping කරන කට්ටිය ගෝල්ඩ් සූට් කැවිලා. මේක පන්නේ බලමු. කඩේකින් අහලා බලමු අපි කොහොමද ගණන් කියලා නිකමට වගේ අහලා බලමු. ටිකක් සෙනග නැති එකකින් අහලා බලමු. මේ වගේ එකක් දැම්මොත් නම් අත උස්ස ගන්නත් බැරි වෙයි කින්ද ගන්නෙ. වැඩක් නැහැ ගොඩක් බරයි. ඉතින් මේවා දැකලා තියෙනවා නේද? මේවා අපි මේ ගන්න මේ ඉන්කන්වීනියන්ට් ඉන්න නැතු ගන්න බැරි ඉන්න නෙමෙයි. ඔයා නිකමට හිතන්න අපි මේ වගේ එකක් හදාගත්තොත් අපේ ගෙදර ඉන්න පූස් එක දාලා ලස්සනට තියෙන නේද කියලා. ඇත්ත දිගටම ඇඳුම් කඩ තියෙන්නේ. shopping කරලා තමයි තියෙන්නේ. බලමු. අතට ගිහින් බලමු මේ කඩේ. ඒක කඩයක් අතරට නිකන් ගිහලා බලමු. අපි කඩවල ඩුබයි ෂේක් එකේ ෆොටෝස් ගහලා තියෙනවා. අපි හිතුවා මේ අර ලව් හිටිය එක්කෙනාගේ ෆොටෝස් ගහලා තියෙන මිනිස්සු බක්තියට ඒ වගේ ගහලා කියලා. දැනින්නම් අතරම මේගොල්ලෝගේ රූල් එකක් මේක. හැමතැනම රටේ ප්‍රධාන පුරවැසියන්ගේ ෆොටෝස් ගහලා තියෙනවා. ඉතින් අපි යන හැමතැනම ඩුබයි ෂේක් එකේ ෆොටෝස් ගහලා තියෙනවා. Switch magnets ගොඩාක් තියෙනවා. අපි ගමු Museum of Future එකක් අපිට ගන්න ඕනේ. එතන තියෙනවා ඒ හැමතැනම තියෙනවා විකුණන්න switch magnets අපි යන තැන්වල. ඒවයි තියෙනව ගණන්. මේ වගේ තැන්වල හැම જાතියෙම මේවා තියෙනවා. මේවා සාමාන්‍ය ටිකක් අඩුයි. ඊයේත් අපි Lost Chambers Aquaventure එකේ බලනකොට දිරාම් 40යි 30යි 50යි එහෙම ගන්නවා. දැන් මේ වගේ තැන්වල 10ට 15ට තියෙනවා. යන්නත් හිතෙනවා බලමු. ඔයගලන්ට පේනවා ඇති ඉතින් සුවෙනියර්ස් කලෙක්ට් කරන කෙනෙක්ට නම් ඕන තරම් තියෙනවා කලෙක්ට් කරන්න සුවෙනියර්ස්. ෆ්‍රිජ් මැග්නට්ස් වලින් පටන් ගත්තාම මේ soft toys ඉඳන් ආයි නැති දෙයක් නෑ key tags ornaments එක જાතිය ගොඩාක් තියෙනවා. ඉතින් අපි ඔතනින් මොන හරි ගත්තාම මට මතක නෑ හරියට මොකද මම ගොඩක්ම අපි යන තැන් වලින් තමයි ෆ්‍රිජ් මැග්නට්ස් ගත්තේ. මොකද ඒවයි තියෙනවා මාර ලස්සනයි හරි ස්පෙસિෆික් එතන නම ගහලා තියෙනවා කොහෙද ඒ ඇට්‍රැක්ෂන් එක කියලා. ඉතින් ඒවයින් තමයි ගොඩක් ඒවා මම ගත්තේ. ගණන් වැඩි වුණත් ඕනෙමයි ලස්සන ඔටු ඉන්නවා මේ හදපු ඇත් ඉන්නවා ස්පොන්ජ් ඇති එලඩින්ගේ පුදුම පහන තියෙනවා ලොකු ඒවා තියෙනවා නේද මේකෙන් සමහර විට මේ
මේ වගේ එකක් හදලා දෙනවා චුට්ටව දාලා. චුට්ට කියලා හැම වෙලේම මේ කියන්නේ චුට්ට කියන්නේ මගේ පොඩි පූස් පැටියක්. පැටියෙක් බඩ නෙමෙයි දැන්. නම වින්චෙස්ටර්. වින්චෙස්ටර් තමයි මට රිමුණට කියන්නේ චුට්ටක් කියලා. ඔගොල්ලෝ මේ දකින්නේ ලෝකේ ලොකුම වලල්ලට තියෙන ගිනස් රෙකෝඩ් එකේ තියෙන බෑන්ගල් එක වලල්ල. මේකේ කිලෝ 58ක කැරට් 21 රත්තරන් වලින් හදලා තියෙන්නේ. කිලෝ 5ක ස්ටෝන්ස් තියෙනවා. මුළු බර කිලෝ 63.8ක් කියලා තමයි ගහලා තියෙන්නේ මෙතන. අන්තිම ස්පයිසස් මේ තියෙන කඩයක්ද කොහොමද මාර සුවඳයි. අපිට දැන් ස්පයිසස් ගන්න ආයෙත් සැෆ්‍රන් උත් තියෙනවා. දැන් මේ කට්ටිය සැෆ්‍රන් හොඳට බොනවා ඇති. සැෆ්‍රන් බොනවා මම හිතන්නේ බොන්නේ සුදු වෙන්නද කොහෙද? මේ කට්ටිය සෑහෙන බොනවා ඇති මේ කඳු ගහලා තියෙනවා සැෆ්‍රන්. මොන ප්‍රශ්නද? මොකද නිදි. කඩේ AC එක තියෙනවා. රාත්‍රියේ ලයිට් එකකට හේර්තලා හොඳටම නිින්ද ගිහිල්ලා එලා මෑට. මට මේ දකින්න පූසත ගන්න හිතනවා මේ බයින අම්මත් බයිනවා නිපුරොත් බයිනවා අල්ලන්න එපා කියලා. අල්ලන්න හොඳ නැහැ තමයි. මොනේ උනට දැක්කම ආදරේ හිතනවා ඒගොල්ලන්ට. අන්න ඉතින් ඊළඟට අපි ඇවිදගෙන යනකොට දිගටම ස්පයිසස් මේ තියෙන කඩවල් තමයි අපිට හම්බුනේ. ඉතින් අපි අතරට ගියා මොනවද තියෙන ස්පයිසස් ಜಾති කියලා බලන්න. ඔයගලන්ට පේනවා ඇති පාට මාරම ලස්සනයි ඒ ස්පයිසස්. අමුතු ಜಾති ගොඩාක් තියෙනවා. ඉන්දියන් ස්පයිසස් තමයි ගොඩාක් තියෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ 3-5 ඒවා නැහැ ඕකේ. එක ಜಾති බත් වලට දාන ඒවා, ඒ වගේ එක ඒවා තියෙනවා බිරියානි හදනකොට දාන ඒවා. ඊට අමතරව ඔයගලන්ට පේනවා ඇති ඩේට්ස් තියෙනවා. ආමන්ඩ් ඇතුළට දාපු ඩේට්ස්, කැෂූ දාපු ඒවා එක ಜಾති ඩේට්ස් තියෙනවා වෙනම පැත්තක්. තියෙනවා දන්නේ නැහැ තියෙන ಜಾති හොයාගන්නත් බෑ. ඩේට්ස් තියෙනවා ගොඩක්. ඩේට්ස් එතකොට ඩේට්ස් ඇතුළට ආමන්ඩ්ස් එහෙම දාපු ඒවා අපි ඊයේ කෑවා බුෆේ එකේ මාර රහයි. ජොබ්ටත් පේනවනේ කොච්චර තියෙනවද කියලා. මේ කඩ මං හිතන්නේ පාකිස්තාන වගේ. ඒකේ ඉන්නේ අර අමුතු කර හැම පාට තියෙන අය ඉන්දියන් වගේ නෙමෙයි ඒගොල්ලෝ. උතර පාකිස්තාන තමයි ඒගොල්ලෝ. ඒක තමයි මේ ඔක්කොම ස්පයිසස් විකුණන්නේ. මෙච්චර මේ පහේ දාලා 3-5 දාලා කන්නේ ලංකාවේ ඉන්දියාව පාකිස්තාන වගේ ඒෂියන් රටවල් නේ. ඉතින් මේ කඩවල් කරන්නේ තිකුණන්නේ ඒකටම තමයි. එතකොට මේ තියෙන්නේ එක හර්බල් ටී වර්ග එක ලෙඩ වලට බොන්න පුළුවන් ඒවා. ඊළඟට අපි ආවේ නට්ස් ಜಾති ටිකක් ගන්න කියලා ඒවා විකුණන කඩේකට. ඔයගලන්ට මෙතන පේනවා ඇති walnuts, almond, pistachio, dried raspberry, dried strawberry, dried kiwi, dried fruits වෙනම තියෙනවා. එහා පැත්තේ තියෙන තනිකරම walnuts, almonds, cashew, මම දන්නේ you name it you have it. ඒ තරම් හැම ಜಾතියෙම nuts ಜಾති තිබ්බයි කඩේ. දැන් හම්බුණා kunafa, pistachio kunafa chocolate. මේක තමයි මම ඉස්සෙල්ලාස් කේක් එකේ chocolate එක. මේක සාහන viral වෙනවා TikTok හැමදේම. අපිට එන කටිය පිස්සෙන් වගේ try කරන එක. මේක ග්‍රෑම් 210 දිරාම් 80යි කියලා කිව්වා. ඒ කියන්නේ රුපියල් 6000ක් වගේ ගාණක් වෙනවා එකක්. සුවඳයි chocolate නේ. මැද්දේ තියෙන pistachio. අපි ඉතින් තව ටිකක් ගෝල් සූක් එකේ ඔහොම හෙට මෙහෙට ඇවිද හිටියා. එතකොට මතක් වුණේ අපිට ඩෙසර්ට් සෆාරි කියන ස්කාර්ෆ් එකක් ගන්නත් ඕනේ කියලා. ඒත් එක්කම අබාය කියන්නේ UAE වල නැෂනල් සූට් එකනේ. ඉතින් මේ පේන කඩේට ආවහම නිකන් බලන්න. ඒ ෂොප් එකේ ඕන මාර්ම හොඳයි. එයා ඊට පස්සේ අපිට කිව්වා try කරලා බලන්න අබාය එක ප්‍රශ්නයක් නෑ ගන්න ඕනේ නැහැ. අතකින් අපිට වැඩක් නෑනේ අබාය එකක් කරගෙන. ඔයගොල්ලන්ට ෆොටෝස් ටිකක් ගන්න හරි ඔයගොල්ලෝ ඇඳලා බලන්න කියලා. මම හිතන්නේ මේ පේන ඉන්න කෙනා එයා පාකිස්තාන් කියලා කිව්ව මට මතක හැටියට. ඉතින් සම්පූර්ණ මේ විදිහට ඩ්‍රෙස් කරලා දුන්නා අපිට ෆොටෝස් ගන්න විතරක්. ඇත්තටම ඉතින් බලනකොට දැන් ලංකාවේ නම් සමහර කඩවල වලට ගියාම නිකන් ගන්න නැත්තම් බලන්න එපා කියලා කියනවනේ. ඒ අතින් බලනකොට මේගොල්ලෝ සෑහෙන සපෝටිව් මාරු විදිහට කස්ටමර්ස්ලාට සලකනවා. ඔන්න ඉතින් අබාය එක්ක නිපුන් තැන්දුවට පස්සේ අපි තාත්තටත් එකක් අඳින්න ඕනේ කියලා
ඊට පස්සේ තාත්තටත් ඒක ඇඳුවා. අන්දලා අපි ඉතින් ෆොටෝස් ගත්තා එතන ඉඳන්. අපිම පිටිපස්සේ ඉඳන් තාත්තා සදාම් හුසේන් වගේ කියලා hina වෙනවා. හිනායනවා. සදාම් හුසේන්. අම්ම මේක දාන්නේ පර්ෆියුම් ගහලා Like Saddam Hussein or what? Yeah, look like Saddam Hussein. Face look like Saddam. I was there for 3 years in Iraq. Iraq. Yeah. Doing business over there. Yeah, I was working actually. අපේ තාත්තා අවුට්ෆිට් එකට ගැලපෙන විදිහට එතන ඉඳන් ඇඩ් කරනවා. ඇසිස්ටන්ට්ුත් යහපැත්තේ හිටගෙන ඉන්නවා. හරි. සදාම් හුසේනුයි බෑනා ඉන්නවා පිටිපස්සේ දුවත් ඉන්නවා. ෆොටෝ එකක් ගන්න විතරක් කියලා ඇඳගත්තා. අතන ඉන්නවා තව හබීබි කෙනෙක්. මේ අපි දැන් අපිට සොත්තනවා. අපි තුනා මතයි අපේ අම්මට වෙච්ච දෙයක්. දුබායි වලින් හබීබි කෙනෙක් හොයාගත්තා guys. And tell them who made this. Yes. Yeah. So what is the name of the shop? Yeah, my shop name is Batshol. Batshol, okay? You give get the this address kind as of- well. Yeah, in Dubai Gold Souk, gate number 1, near to gate number 1. And we provide this kind of dresses, pashmina, shawls, perfumes, everything. Okay, inshallah. So if you ever visiting this place, this is the guy you should find. He has everything, anything and everything. So he made people look like this. So make sure you visit here. Thank you. අපි දැන් අබ ඇඳලා ස්කාප් දාලා හොඳටම කරලා දැන් මේ යනවා හොටෙල් එකට. දැන් ග්ලෝබල් විලේජ් එකට යන්න ඕනේ. අපි තාම ඉන්නේ මේ ඕල් ඩුබයි කියන පැත්තේ ඇටලන් ස්පයිස් සූප් ගෝල් සූප් පැත්තේ. දැන් අපි යනවා මෙට්‍රෝ එකට. අල්රීසා කියන මෙට්‍රෝ ස්ටේෂන් එක තමයි ළඟම තියෙනවා කිව්වේ. අපි දැන් ඒකට ගිහිල්ලා හොටෙල් එකට යනවා. ඊපස්සේ චේන්ජ් කරගෙන ටකලා ග්ලෝබල් විලේජ් එකට යන්න එම්බඩි කල්ල ගන්න. ස්ටේෂන් මාර ලස්සනයි. එළියෙන් ඇතුළට ආවම නිකන් අම්මෝ සැප. හොඳටම රස්නේ එළිය. මම හිතන්නේ 38ක් සෙල්සියස් 39ක් ඒ වගේ ගාන ඇති ටෙම්පරේචර් එක. الأبواب تغلق. Doors closing. ජූස් බොන්න යන්නේ. දිනම් 10යි. මෙතන මැෂින් එක දිනම් මේක තමයි. ඉතින් මෙහි ගොඩක් මෙට්‍රෝ ස්ටේෂන්ස් වල එතකොට පාරවල් අයිනේ තියෙනවා මේ self service orange juice machines vending machines වගේම තමයි අපිට තියෙන්නේ ඒකට කියන ගාන ඉන්සර්ට් කරලා ජූස් එක හැදෙනකම් බලන් ඉන්න. මේ අපි හදාගත්ත orange juice එකට මං හිතන්නේ දැම්ම oranges 5ක්. අපි ගත්ත orange juice එක පිටිපස්සෙන් එකේ තියෙන්නේ. මේවා හැමතැනම පාරේ තියෙනවා මම දැක්කට සිංගප්පූරුගේ වලින් මම දැක්කා දේනවා try කරන්න ඕනේ. ගොඩක් machine පාර තියෙනවා නම් කැඩලා අද මේක වැඩ කරනවා. ඊළඟ බලමු oranges 4ක් දැම්ම මේ එක කප් එකට. ඉතින් මගේ ඊළඟ vlog එකෙන් මම ඔයගලන්ට අරගෙන එන්නේ global village එක. global village එක කියන්නේ ලෝකෙ තියෙන රටවල් ගොඩක pavilions. ඒ කියන්නේ එක රටට වෙන වෙනම pavilions තියෙනවා. ඉන්දියා, තුර්කි, ජපාන් ඒ වගේ රටවලට වෙන වෙනම pavilion හදලා ඒ රටේ culture එක පේන විදිහ pavilions හදලා ඒ pavilions ඇතුලේ තියෙනවා ඒ රටට ආවේනික දේවල් විකුණන්න. stalls, කෑම, ජාති හැම එකම තියෙනවා. ඉතින් අපි අද හවස ගියේ ඒක බලන්න. ඔයගොල්ලෝ ඉතින් මගේ මේ ගෝල් සූප් වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරලා එකතු වෙන්න මගේ Mostly Ramin channel එකත් එක්ක අපේ ඉස්සරහ videos බලන්න. So thanks for watching. Bye bye.